හයි එවරිවන් කොහොමද ඉතින් දැන් අපි හතරවෙනි ප්‍රැක්ටිකල් එකෙන් තමයි පටන් ගන්න යන්නේ. හතරවෙනි ප්‍රැක්ටිකල් එක තමයි ඩෝ ඇලාම් සිස්ටම් එකක්. ඉතින් මේකේ මැග්නටික් ෆීල්ඩ් එකක් එක්ක තමයි අපි වැඩ කරන්නේ. අපි පීසෝ බට් එකක් මේ බස් එකක් අපිට ඕන වෙනවා, රීඩ් ස්විච් එකක් ඕන වෙනවා, 10 කිලෝ ඕම් රෙසිස්ටර් එකක් ඕන වෙනවා. මම ඔක්කොම ටික පෙන්නන්නම්. ඉතින් හරි. අපි ඒකට මේ ආවේ මෙන්න මේකට. ඩයග්‍රෑම් එකට. ඉතින් අපි දැන් බලමු ඩයග්‍රෑම් එක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. අපි දන්නවා අපි මම කියපු විදිහට 2 ඉඳන් අපි 13 වෙනිකන් දන්න ටිකට යමු. හරි අපි දැන් යනකොට 8මයි මේ 8මද බන්දන්නේ නැති ඉන්නේ 8මයි හැමතිස්සෙම බජිකලේ හරි කමන්නේ 8 ගාව අපි පීසෝ බට් එක සෙට් බස එකක් සෙට් කරලා තිනවා ඇක්ටිව් බස පැසිව් බස කියලා මේ බස වර්ග දෙකක් තියෙනවා ඉතින් මෙතන මම මේ දෙකේ වෙනස පැහැදිලි කරලා දෙන්න හරි කොහොම හරි ඒකේ ධන පැත්ත මෙහෙම සෙට් කරලා ඍණ පැත්ත මෙන්න මේ විදිහට ගිහිල්ලා තිනවා හරි ඊට පස්සේ ඒක හරි ඊට පස්සේ මෙන්න මෙතන 9 කලින් එහෙම එකක් දාලා තිබුණා මෙන්න මේ නූඩල්ස් මේකක් වගේ මේ එකක් වගේ මේ අයිකන් එක තියෙනවා. ඒකට කියනවා අපි PWM කියලා. ඉතින් ඒක ගැන විස්තර කරන්න කියලා නැහැ. ඉතින් කපන්න ඒක අවශ්‍ය නැහැ. ඉතින් මේ අපි ගොඩාක් ඒවාට පාවිච්චි කරනවා LED strip එහෙම පොඩක් මේව කරන්න වගේ දේවල් වලට මේ PWM එක පාවිච්චි කරනවා. ඉතින් ඒක කමන්න ඒක ඕනේ. හරි ස්විච් වගේ ඒවා ගොඩක් වෙලාවට PWM එකට සෙට් කරනවා ඉතින්. හරි. දැන් මෙතන මේකට කියන අපි රීඩ් ස්විච් එකක් කියලා. මේ රීඩ් ස්විච් එක මේ පේන වගේ මෙහෙම මෙන්න මේ වගේ පියලි දෙකකට තියෙනවා. ඉතින් මෙහෙම කාන්දමක් මෙහෙම ඇල්ලුවට පස්සේ මැග්නටික් ෆීල්ඩ් එක ලාවට පස්සේ මේ දෙන්න මේ අතරමැද තියෙන හිස් තැන නැති වෙනවා. ඊට පස්සේ ඒ දෙන්න අතර කනෙක්ෂන් එකක් ඇති වෙනවා. ඉතින් ඒගොල්ලන්ට ධාරාව ගලන්න පුළුවන් හැකියාවක් එනවා. ඊට පස්සේ ඒකේ එක පැත්තක් ඒ රීඩ් ස්විච් එක පැත්තක් 9ටත් 9 වෙනි පින් එකටත් අනිත් පැත්ත 10k 10k රෙසිස්ටර් එකක් හරහා ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ වෙලා තිනවා. ඊට පස්සේ අනිත් අග්‍රය 5 වෝල්ට් වලට ගිහිල්ලා තිනවා. ඉතින් අපි හොඳට බැලුවොත් එච්චරයි මේ සර්කිට් එකේ තියෙන හරිම සරල සර්කිට් එකක්. මෙච්චරයි මේ සර්කිට් එකේ තියෙන්නේ. වැඩි විස්තර ටිකක් තියෙනවා. ඉතින් මේ සාමාන්‍ය වෙනද තියෙන වගේ පොඩි විස්තර ටිකක් තියෙනවා. ඉතින් මේ ඒ ටික විතරයි. හරි. අපි ප්‍රැක්ටිකල් එකට යමු. හරි. දැන් ඉතින් අපි දන්නවනේ කෝඩ් කරන්න. ඉතින් මම දැම්මා const integer මෙතන sensor pin කියන එකට s pin කියලා නමේ දැම්මා. අපි මේ ෆිසිකල් විදිහට සම්බන්ධ කරපු විදිහටම const integer b pin 8 කියලා ගත්තා. b pin කියන්නේ buzzer pin කියන එක. එතකොට s pin කියන්නේ sensor pin කියන එක. ඉතින් අපි pin mode එක ගත්තා s pin input විදිහටත් pin mode එක b pin output විදිහටත් ගත්තා. එතකොට අපි serial.b කියන 9.6 විදිහට ගත්තා. මොකද මට බලාපොරොත්තු වෙන ඉස්සරහා මොකක් හරි print කරන්න කියලා. හැබැයි ඒක රිසර්ච් බුක් එකේ මම කිව්වා වගේම නැහැ. ඉතින් අපි ඕගොල්ලන්ගේ පහසුවටයි මම එහෙම කරන්න හිතුවේ. හරි ඊට පස්සේ මම දැන් රීඩ් ස්විච් එකක් තියෙනවනේ. ඒ ස්විච් එක රීඩ් කර ගන්නවනේ. ඒ ස්විච් එක රීඩ් කරලා ගන්න අගය තියෙන්නේ. ඒ අගය මම ලබා ගන්නවා අපි හිතමු ස්විච් එකේ ස්ටේට් එක. ස්විච් ස්ටේට් කියන එක අපි SS කියලා ගමුකෝ. SS සමානයි අපි SS සමානයි මොකක්ද? දැන් අපි මෙච්චර වෙලා කියුවේ ඇනලොග් රීඩ්ස් නේ. ඇනලොග් රීඩ් එක ගත්තා. හැබැයි මේ පාර අපි ගන්න ඩිජිටල් රීඩ් එකක්. මොකද අපි A0 A5 අතර එකක් නෙමෙයිනේ. අනික ස්විච් එකක් කියන්නේ ඩිජිටල්නේ. ඇනලොග් වෙන්නේ නැහැනේ කවදාවත්. ස්විච් එකක ස්ටේට් දෙකයි තියෙන්න පුළුවන්. එක්කෝ 0 එක්කෝ 1. ওই දෙකෙන් එකක් විතරනේ. එක්කෝ ධාරාවක් යනවා එක්කෝ ධාරාවක් යන්නේ නැහැ. අතරමැදි අවස්ථාවක් තියෙන්න පුළුවන් කවදාවත්. එහෙම වෙන්නේ නැහැ. ඒක නිසා මේක ඩිජිටල් රීඩ්. ඩිජිටල් රීඩ්. හරි. ඩිජිටල් රීඩ් කවුද? අපේ S pin. sensor pin කියන එක. sensor pin නෙමෙයි sorry switch pin කියන එක. මම කලිනුත් වරද්දන්නේ නැති sensor pin කියලා switch pin කියන එක නාව රීඩ් කරගත්තා. හරි. අපි මෙයාව switch pin කියන එක නාව අපි මේ serial print කරලා බලමු. dot print ln දාමු අපි ss. හරි. දැන් මම මෙයාව අප්ලෝඩ් කරනවා. අප්ලෝඩ් කරාම බලමු මොකද්ද වෙන්නේ කියලා. එක කියලා පොඩේ ඉන්න මම මැග්නට් එකක් දාලා හරි දැක්කද වෙනස? දැන් තනිකර එක දිගට බින්දු යන්නේ. හේතුව තමයි දැන් ස්විච් එක ඔන් කියන්නේ ස්විච් එක ඔන් කරලා නැහැ. ස්විච් එකේ අර පියලි දෙකක් වගේ තිබ්බ ඒ යකඩ මේ ඒ ලෝහ දෙක වෙන් වෙලා තියෙන්නේ. දැන් මම මැග්නට් එක ලං කරනවා. මොන බලන්න දැක්කද?
ඒ දැන් මේව දෙක ලං වුණා. ඈත් වුණා ලං වුණා. ඈත් වුණා ලං වුණා. එතකොට මේ බිඳුව කියන අවස්ථාව තමයි අපි දොර ඇරලා තියෙන අවස්ථාව විදිහට මේ එක කියන අවස්ථාව දොර වහලා තියෙන අවස්ථාව විදිහටත් අපි සලකනවා. දැන් මේ තින්නේ දොර වහපු අවස්ථාව. දැන් එහෙනම් අපි කරන්න ඕනේ if ss සමානයි දොර ඇරලා නම් අපි බිඳුව කියලා ගත්තේ. බිඳුව කියන්නේ බිඳුව කියන එකට අපිට ලෝ කියලා ගන්න පුළුවන් නේ. වරහන් ඇතුලේ ඉන්න ඕනේ. ලෝ කියලා ගමු. ලෝ නම් මොකද කරන්නේ? ss සමානයි ලෝ නම් ටෝන් දැන් අපි ගන්න ටෝන් කියලා එකක්. ටෝන් කියන්නේ මොකද්ද? මං කිව්වා පැසිව් බසර් එක වෙනස් කියලා. B පින්. අපි පැසිව් බසර් එකේ පින් එක දෙනවා මුලින්ම. ඊට පස්සේ අපිට බිඳුවේ ඉඳන් 1024 වෙනකන් කැමතිම අගයක් අපිට යාට දෙන්න පුළුවන්. මම දෙනවා 400 කියලා. මෙන්න මම දුන්නා 400 කියලා. හරි 400 දුන්නා. දීලා මම කියනවා else මොකක්ද? ඒක පොඩ්ඩක් else නම් කියන්නේ දොර ඇරලා නම් ඒ කියන්නේ දොර වහලා නන්නේ එක නන්නේ එක නන්නම් මුකුත් කරන්න ඕනේ. එහෙනම් මම කියනවා no tone කියලා. හැමතිස්සෙම tone එහෙනම් tone කියන එකේ තැන t capital tone capital ඊට පස්සේ මේ tone t capital ඊට පස්සේ b pin එක මොකද කරන්න ඕනේ? no tone කරන්න ඕනේ කවුද? b pin ව. හරි. එහෙනම් මම කෝඩ් එක හරිද කියලා බලමු. වෙරිෆයි කරලා බලමු. හරි. කෝඩ් එක වෙරිෆයි. එහෙනම් මම අප්ලෝඩ් කරා කෝඩ් එක. දැන්ට මේ මැග්නට් එක වැදලා තින්න සද්දෙහි. අනේ හරි. සමානයි ලෝ නම් දැන් මේ ලෝ වෙලා තියෙන්නේ. හරිද? දැන් මම මේ මැග්නට් එක ලං කරලා බලනවා. දැන් බලන්න ඔයගොල්ලෝ ස්ටේට් එක දිහා බලන්න. සීරියල් ප්‍රින්ටර් එක දිහා මේ. හරි. දොර වැහුවා වගේ අදහසක් ඔය තියෙන්නේ. ඇරියා වැහුවා. හරි. දැන් අපි මේ ඔය අගේ වෙනස් කරලා බලමු 500ට විතර. හරි. ඔන්න මං අතුර දැම්මා. දැක්කද සද්දේ? දැක්කද වෙනස? දැන් මම 500 එක දානවා. දැක්කද වෙනස? හරි. දැන් මේ තියෙන ලෝ අවස්ථාවක්. ඉතින් අපි මේක හයි කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඒ කියන්නේ එක වෙන්නේ දොර ලං වුණාම. ඒ කියන්නේ කාන්දම ළඟට ආවම. මේ තියෙන කාන්දම මගේ දැක්කද? අර මම අර ප්ලේට් දෙක ළඟින් මේ කාන්දම තිබ්බාම යා එදෙන එකට ඇලෙනවා මේ. ඊට පස්සේ සද්දේ නවතිනවා. හරි. ඉතින් ඔන්න විදිහට තමයි අපි හතරවෙනි ප්‍රැක්ටිකල් එකත් අවසන් වුනේ. ඉතින් මම පොරොන්දු වෙච්ච විදිහට අත්‍තරම Arduino නැති කට්ටියට කොහොමද ප්‍රැක්ටිකල් එකක් කරන්නේ? එතකොට ඒගොල්ලන්ට Arduino එකක් නැතුව දේවල් කරන්න හැටි එක වීඩියෝ එකක් දාන්න තව මේකට පස්සේ. ඊට පස්සේ ESP32 පොඩි ඉස්සරහට දාලා තව වීඩියෝ එකක් දාන්නම්. ඊට පස්සේ එතනින් ඉවරයි. තනි වීඩියෝ එකක් හරි වීඩියෝ දෙකක් හරි දානවා. එතනින් ඉවරයි. ඊට පස්සේ දැන් අපි මෙන්න මේ විදිහට ටෝන් පොඩ මාරු කරලා ලස්සන පැටර්න් එකක් හදමු. පොඩක් යන් කෝඩ් එකට. හරි. මේ දින මම Arduino එකට මම ආවා. IDLE එක තියෙන්නේ. මේ IDLE එකේ මේ ෆයිල්ස් කියලා එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති ෆයිල්ස් කියලා මෙන්න මේක නවත්තන්න. ෆයිල්ස් කියලා එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති මේ ෆයිල්ස් වල එක්සැම්පල්ස් කියලා එකක් තියෙනවා. මේ එක්සැම්පල්ස් වලින් ඕගලන්ට ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඇත්තටම Arduino තනියෙන් ඉගෙන ගන්න පුළුවන් ඕගලන්ට මේ එක්සැම්පල්ස් පාවිච්චි කරලා ඇත්තටම. ඉතින් මේ පාවිච්චි කරලා බලන්න ගෙදරකින් මේ try කරලා බලන්න පොඩ්ඩක්. මේ ටෝන් කීබෝඩ් ටෝන් මෙලඩි කියලා එකක් තියෙනවා. අපි පොඩ්ඩක් ගිහලා මේ පිච් ෆ්ලවර් මෙන්න මේවා try කරන්න පුළුවන්. මම එකක් try කරනවා නම් දැනට. නැත්නම් වීඩියෝ එක දික් වෙනවා තව. හරි. මේක රියන් මම ඇත්තටම ඉන්නේ ඒකේ තමයි. හරි. මේක පොඩ්ඩක් මම මේ ඔයගොල්ලෝ පොඩ්ඩක් කියවලා බලන්න මොකද්ද මේකේ වෙන්නේ කියලා. මෙතන මේ for loop එකක් තියෙනවා. ඒ වගේ මෙන්න මෙතන no tone 8 pin එක 8. හරි. අපි දැනටමත් සයි කරලා තියෙන pin 8 එකේ. ඒ නිසා මම කිසි ප්‍රශ්නයක් නැතුව අප්ලෝඩ් කරනවා. සද්දේ හොඳට අහලා බලන්න. දැක්කද? මම දැන් ආයෙ පොඩ්ඩක් රීසෙට් බටන් එක ඔබනවා.
මේක තමයි පැසිව් බසර් එකේ තියෙන වෙනස. ඉතින් මේ එහෙනම් අපි හතරවෙනි වීඩියෝ එක මේ අපි හතරවෙනි ප්‍රැක්ටිකල් එක නවත්තලා දාමු. තව එක වීඩියෝ එකක් වගේ මේ A level සම්බන්ධව දාන්න තියෙනවා. ඉතින් එතනින් පස්සේ ටිකක් විශේෂ දේවල් ටිකක් දාමු. හරි එහෙනම් channel එක subscribe කරන්න, share කරන්න, මේ වීඩියෝ එකට like එකක් දාන්න. ප්‍රශ්න තියෙනවා නම් මම හරි මගේ මොන හරි mistake එකක් වගේ මොන හරි දෙයක් වුණා නම් comment එකක් දාන්න. මගේ LinkedIn profile එක ඊට පස්සේ X account එක Instagram එක වගේ දාලා තිනවා follow කරන්න. එහෙනම් good luck.